meatball ග්‍රෑම් 500ක පමණ ප්‍රමාණයක් ගන්නවා. අපි සාමාන්‍යයෙන් ගෙදරදී හදාගන්නේ මේ ස්කෑන් එකේ මේ වර්ගය ඊට පස්සේ ස්කෑන් එකේ මේ වර්ගය ඒ වගේම තව මේ ෆ්ලෙක්සි එකේ meatball පාවිච්චි කරනවා. මේ පැකට්ස් වලදී අපි සාමාන්‍යයෙන් ගෙදරදී පාවිච්චි කරන ඒවා ඔයාලට පෙන්නන්න ඕන නිසා දැන් මේ වෙලාවේ මම meatball හදාගන්න මේ ස්කෑන් එකේ මේ meatball එක තමයි පාවිච්චි කරන්නේ. ඊළඟට අපිට තව අවශ්‍ය වෙනවා mushroom ග්‍රෑම් 200ක වගේ ප්‍රමාණයක්. ඊළඟට අවශ්‍ය වෙනවා Palsternacka කියන Palsternacka කියන කැරට් වගේ පෙනුම තියෙන යෙඩි වර්ගයක් තියෙනවා. මෙන්න මේ හැඩය තියෙන්නේ මේ කැරට් වගේම කහ පාටක් තමයි තියෙන්නේ. මේකෙන් ගෙඩි දෙකක් පමණ මම මේ කපා ගත්තා. මේ මම කලින් කපාගෙන තියාගත්තා මේ කොටු ආකාරයට. අපිට අවශ්‍ය වෙන ලුණු ගෙඩියක් පමණ මේ ලුණු ගෙඩිය. ඒ ලුණු ගෙඩියත් කොටු කපා ගන්න. ඊළඟට අපිට සොදුලුණු මික් දෙකක් පමණ අවශ්‍ය වෙනවා. අපිට අවශ්‍ය වෙනවා පාන් පිටි ග්‍රෑම් 50කට වඩා අඩු ප්‍රමාණයක් තමයි යන්නේ. සාමාන්‍ය එක පතේක දුරට අපිට දාගන්න පුළුවන්. පාන් පිටි සල්පය ඒ වගේම ගම්මිරිස් ඊට වගේම අපිට ලුණු අවශ්‍ය වෙනවා. ලුණු රස පදමට තමයි දාගන්නේ. අපිට අවශ්‍ය වෙනවා ජලය මිලිලීටර් 600ක් වගේ ප්‍රමාණයක්. ඒක ඊළඟට රෙඩ් විනෙගර් සල්ෆය ඒ වගේම අපිට ස්ටොක් එකක් අවශ්‍ය නැහැ. මේකේදී අපි අරගත්තේ මූස් ස්ටොක් එකක්. ඒ වගේම oyster sauce. ඒ oyster sauce වෙන සල්ෆයක් ගන්නවා. කරගෙන බඳුන එකේ තබලා අපි තෙල් සල්පයක් එක් කරගන්නවා. අපිට දැන් ලුණු සහ ප්ලාස්ටර් බෙද ගන්න ඕනේ මුලින්ම. ටෙම්පරාදු කරගන්න ඕනේ. තෙල් ටික රත් වූ පසු ප්ලාස්ටර් ටික මුලින්ම දාගෙන ඒ ටිකක් බෙදෙන විට ලුණු ටික එක් කරගන්න. දැන් තෙල් රත් වෙලා තියෙන්නේ. ඊට පස්සේ අපි ප්ලාස්ටර් ටික පන්නට දාගෙන ලැබෙනවා. ප්ලාස්ටර් මිනිත්තු 2-3ක් පමණ ටෙම්පරාදු වුණාට පස්සේදී අපි මේකටම ලුණු ටිකක් දාගන්නවා. මද ගින්දරේ තමයි මේක කරගන්නේ. මේ ගොඩාක් හීට් එක වැඩි කරන්න යන්න එපා. මොන පිච්චෙන්න බලයි. ලුණු සහ පාස්තා ටෙම්පරාදු කරගන්න අතර ලුණු සල්පේකුත් කරගන්නවා. දැන් අපිට අවශ්‍ය ප්‍රමාණයට ලුණු ටික සහ ප්ලාස්ටර් ටෙම්පරාදු වෙලා තියෙන්නේ. මේක අපි වෙනත් භාජනයකට ඉවත් කරගන්නවා. ලුණු බැදෙන සුවඳ එනවා දැන්.
අපි වෙනත් භාජනයකට වෙන් කරගෙන මෂ්රූම් ටික බැද ගන්න යන්නේ. දෙකක් තුනක් පමණ බැද ගන්නවා. කලින් වගේම ලුණු සල්පයක් මෂ්රූම් වලට එක් කරගන්න බැදෙන අවස්ථාවේදී විනාඩි 2ක් 3ක් වගේ ගත වුණාට පස්සේ ලිඩ් එකෙන් මේ මෂ්රූම් ටික වහගෙන තව විනාඩි 2ක් පමණ තියනවා. විනාඩි 2කින් පමණ අපි නැවතත් මේ ලිඩ් එක දැක්කලා මේ මෂ්රූම් ටික කවලා කරගන්නවා. මේ වෙලාවේදී අපිට බලා ගන්න පුළුවන් මෂ්රූම් වල පොඩි තෙත ගතියක් එන්න තියෙනවා. මේකට මෂ්රූම් වලට අපි පීනගු පිටි එහෙම නැත්නම් පාම් පිටි ටික ඉස ගන්නවා. මම මේ ආකාරයට පොඩි කෙනේරියක් භාවිත කරලා පිටි එක් කරගෙන දැන් මේක කවලම් කරගන්න හොඳින් වටේ දැවටෙන විදියට මෂ්රූම් වල පාන් පිටි දැවටෙන විදියට හොඳින් කවලම් කරගන්න. මේක බර ටිකක් බල මේ දැවටිලා නැත්නම් අපි තව පාන් පිටි ටිකක් මේ කලින් වගේම කරගන්න. පාන් පිටි ටික දැවටුණාට පස්සේ වතුර සල්පයක් මේ විදියට මෂ්රූම් වලට දාලා කවලම් කරගන්නවා. හොඳින් කවලම් කරගන්න. ලිඩ් එකකින් වහලා විනාඩියක් විතර තියනවා. අපි නැවත ලිඩ් එක ඉවත් කරගෙන මෂ්රූම් ටික කවලම් කරගන්න. දැන් අවශ්‍ය ප්‍රමාණයට මෂ්රූම් ටික තැම්බීමකට ලක් වෙලා තියෙන්නේ. ඊට පස්සේ අපි කලින් බැද මේ ටෙම්පරාදු කරගත්තු ප්ලාස්ටර් සහ ලුණු ටික මේ මෂ්රූම් වලට එක් කරගන්නවා. මෂ්රූම් සහ ප්ලාස්ටර් ඒ වගේම ලුණු හොඳින් කවලම් වෙන ආකාරයට හොඳින් මික්ස් වෙන ආකාරයට කවලම් කරගන්නවා. ඒ වගේම මේ වෙලාවේදී අපි කලින් ලියාගත්ත සුදු ලුණු මේකටම එක් කරගෙන කවලම් කරගන්න ඕන. මේ සුදු ලුණු ටික බැදෙන සුවඳ එන වෙලාවට තමයි අපි හදාගන්නේ ස්ටොක් එක මිශ්‍රණයට එක් කරගන්නේ. අපි ඊළඟට බලමු කොහොමද අපි ස්ටොක් එක හදාගන්නේ කියලා. ස්ටොක් එක හදාගන්නේදී අපි අර කලින් ගත්ත මූස් ස්ටොක් එකෙන් මේ සැහැන් තේ හැඳි දෙකක් අපි කලින් ගත්ත ජලය මිලිලීටර් 600ට එකතු කරගන්නවා. මේක එක් කරගන්නවා. ඒ වගේම අපි oyster sauce තේ හැඳින් භාගයක විතර ප්‍රමාණයක් තමයි එක් කරගන්නේ oyster sauce. මේ වගේ ප්‍රමාණයක්. අපි එක් කරගත්ත සුදු ලුණු ටික දැන් බැදෙන සුවඳ එනවා. මේ වෙලාවේදී මිලිලීටර් 600ක් පමණ වන ස්ටොක් එක අපි මේ වඳුරට එක් කරගෙන හොඳින් කවලම් කරගන්න ඕනේ. දැන් මේ ටික දැන් අපි මද රස්නෙන් තමයි බැදගත්තේ සුදු ලුණුයි හතු ඒ වගේම ප්ලාස්ටර් ලුණු ඒ ටික අපි දැන් පොඩ්ඩක් හීට් එක වැඩි කරලා ටිකක් තික් වෙනකම් කවලම් කරගන්නවා. ඊළඟට අපිට ගම්මිරිස් ටිකක් ඒ වගේම රස බලලා රස පදමට ලුණු එක් කරගන්න පුළුවන්.
අපි හදාගත්ත ග්‍රේවි එක උකු වුණාට මේ උකු වෙනකන් අපි කවලම් කරගන්නවා. ඊට පස්සේ උකු වුණාට පස්සේදී අපි මීට්බෝල් ටික මේ ග්‍රේවි එකට එක් කරගන්නවා මේ ආකාරයෙන්. මේක රස්නේ නිසා එක සැරේට සේරම ටික දාන්න යන්න එපා. මේ ඇඟේ එන්න පුළුවන්. මේ ග්‍රේවි එකේදී මීට්බෝල් ටික තැම්බෙන්න විනාඩි 10ක් පමණ තියලා තියන්න ඕන. මේ ග්‍රේවි එකේ තියෙන රස මීට්බෝල් වලට උරා ගන්න මේ වෙලාවෙදී. ඒකින්ද අපි විනාඩි 10ක් විතර මෙහෙම අපේ ගින්දර ටිකක් මධ්‍යම ප්‍රමාණයට තියාගෙන තැම්බෙන්න අරිනවා. අපිට මේ වෙලාවේදී මීට්බෝල් ටික තැම්බිලා හොඳට සුවඳ එනවා. අපි මේ රෙඩ් වයින් විනෙගර් තේ හැන්දක් මේ මීට්බෝල් වලට එක් කරගෙන හොඳින් කවලම් කරගන්න ඕන. කවලම් කරගෙන අපි මේ පොට් එක ලිපෙන් බා ගන්නවා.